සාදරයෙන් පිළිගන්නවා ඔයාලා සියලුම දෙනාව මගේ YouTube channel එකට. ඉතින් ඔන්න අද විශේෂ වීඩියෝ එකක් ගෙනල්ලා තියෙන්නේ. අද මං කතා කරනවා අස්වැසුම අගෝස්තු මාසයේ මුදල් සම්බන්ධව හා මං ඔයාලට කලින් මගේ ගෲප් එකේ දාලා තිබ්බා. ගෲප් එකේ ඉන්න අය දන්නවා මම රුපියල් 500ක පොඩි තෑග්ගක් පොඩි ගිව් අවේ එකක් කියලා එක්කෙනෙක්ට ලබා දෙනවා කියලා පොඩි පෝස්ට් එකක් දැම්මා. ඉතින් ඒ සම්බන්ධවත් අද මම මේ වීඩියෝ එක දැනුවත් කරනවා. ඒ නිසා අනිවාර්යෙන්ම වීඩියෝ එක අවසාන වෙනකන් වීඩියෝ එකත් එක්ක රැඳිලා ඉන්න. ඉතින් අපි මුලින්ම කතා කරමු අස්වැසුම අගෝස්තු මාසයේ දීමනාව සම්බන්ධයෙන්. ඉතින් අස්වැසුම අගෝස්තු මාසයේ දීමනාව අගෝස්තු මාසයේ දෙවෙනි සතිය වගේ වෙන විට ඔයාලගේ අස්වැසුම සිස්ටම් එකේ බලා ගන්න පුළුවන්. ඒ වගේම අගෝස්තු 15 20 වගේ දිනවලදී තමයි මේ මුදල් ඔයාලගේ බැංකු වලට ලැබෙන්නේ. ඒ වගේම අස්වැසුම ලාභී අඩු ආදායම ලාභී අස්වැසුම පවුල් වලට නිවාස සාදා ගැනීමට රුපියල් ලක්ෂ 10ක මුදලක් ලබා දෙනවා කියලා රජය විසින් මේ ළඟදී නිවේදනයක් සිද්ධ කරා. ඉතින් ඒකත් ඉදිරියේදී ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි. ඉතින් දැන් අපි කතා කරමු මේ රුපියල් 500 තෑගි මුදල කොහොමද ඔයාලා දිනාගන්නේ කියලා. ඉතින් ඒකට ඔයාලට කරන්න තියෙන්නේ පොඩි දෙයක්. ඔයාලට කරන්න තියෙන්නේ මේ මගේ මේ වීඩියෝ එක. මේ වීඩියෝ එක ඔයාලගේ යාළුවන්ට ෂෙයා කරන්න. ඉතින් ඒකට කරන්න තියෙන්නේ ඔයාලා මුලින්ම වීඩියෝ එකේ පල්ලෙහාන් කමෙන්ට් එකක් දාන්න ඕනේ. කමෙන්ට් එකක් දාලා මේ වීඩියෝ එක ඔයාලගේ යාළුවන්ට ෂෙයා කරන්න ඕනේ. ඊට පස්සේ ඔයාලගේ යාළුවන්ට කියන්න ඕනේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා ඔයාලගේ කමෙන්ට් එකට ලයික් එකක් දාන්න කියලා. ඉතින් ඔයාලගේ කමෙන්ට් එකට අනිවාර්යයෙන්ම ලයික් එකක් දාන්න කියන්නේ ඒ විදියට වැඩිම ලයික් තියෙන කමෙන්ට් එකට තමයි මේ රුපියල් 500 තෑගි මුදල ඔයාලට ලබා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් අනිවාර්යයෙන්ම ඔයාලගේ යාළුවන්ට පුළුවන් තරම් ෂෙයා කරන්න ඔයාලගේ කමෙන්ට් එකක් දාලා වීඩියෝ එකට යටින් කමෙන්ට් එකක් දාලා යාළුවන්ට පුළුවන් තරම් ෂෙයා කරලා ඔයාලගේ යාළුවන්ට කියන්න චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා ඔයාලගේ කමෙන්ට් එකට ලයික් එකක් දාගෙන යන්න කියලා. ඉතින් ඒ විදිහට සබ්ස්ක්‍රයිබ් 1000 සම්පූර්ණ වුණාට පස්සේ ඔයාලට මේ තෑගි මුදල මං ලබා දෙනවා. ඉතින් මේ වගේ වටිනා වීඩියෝ එකකින් නැවත අපි හමු වෙමු. ඔයාලා සියලුම දෙනාට සුබම සුබ දවසක්.